ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. පිටි අනන්න වෙන නිසා එළවලු රොටි, බිත්තර රොටි හදන්න අපි සමහරව අකමැතියි. ඉතින් පිටි අනන්න නැතුව ඊටාම ලේසියෙන් බොහොම මෘදුවට චීස් රස එක්කුණු බිත්තර රොටියක් හදන්නයි මම මේ සූදානම් වෙන්නේ. මුලින්ම පිටි ග්‍රෑම් 500ක් අරගෙන මම මේකට ලුණු තේ හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. ඊළඟට මේ අරගෙන තියෙන්නේ පොල් කිරි කෝප්පයක්. මෙතෙන්දී පොල් කිරි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේක ටික ටික එකතු කරමින් අපි මිශ්‍රණයක් හදාගන්න යන්නේ. මෙතෙන්දී මේ මිශ්‍රණය සම්පූර්ණයෙන් පොල් කිරි වලින් හදාගන්නත් ඔයාලට පුළුවන්. ඒකට වඩා රසයි. මම පොල් කිරි කෝප්පයක් එකතු කරලා අවශ්‍ය අනිත් ප්‍රමාණයට වතුර තමයි එකතු කරගත්තේ. මෙන්න මේ විදිහට ගොඩක් නැති මිශ්‍රණයක් තමයි අපි හදාගන්න ඕනේ. ඒක පැත්තකින් තියලා ඊළඟට මම බිත්තර 4ක් මේ විදිහට භාජනයකට දාගත්තා. පොඩ්ඩක් මේ විදිහට ගෑරුප්පුවකින් බීට් කරගෙන මේකට මම ලුණු ගම්මිරිස් එකතු කරනවා. තමන්ගේ රස අනුව ලුණු ගම්මිරිස් වගේම කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්න පුළුවන්. මේ ටික හොඳින් මිශ්‍ර කරනවා. මේ වෙනකොට මේකට දාන්න අවශ්‍ය එළවලු අපි මේ විදිහට සීනියට කපාගෙන තියාගන්න ඕනේ. මම කැරට්, ගෝවා ලීක්ස්, බීලුණු, මාළු මිරිස් වගේම කරපිංචා ටිකකුත් මේකට එකතු කරගන්නවා. මේ ටික හොඳින් මිශ්‍ර කරනවා. දැන් අපිට තියෙන රොටිය හදාන්න බලන්න බොහොම ටික වෙලාවයි ගියේ අපිට. ඊළඟ මම පෑන් එකක් ලිපේ තියලා තෙල් ටිකක් ගාගෙන මේ විදිහට අපේ මිශ්‍රණයෙන් හැන්දක් අරගෙන එහෙම දාලා ආප්පයක් කරකවන විදිහට රවුම හදාගන්නවා. ඊළඟට අපේ ඔම්ලට් මිශ්‍රණයෙන් නැද්දට මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට තියාගන්නවා. මම මේ කුඩින් චීස් ටිකකුත් දාගන්නවා. ඕගලන්ට කැමති ෆිලින් එකක් මේකට එකතු කරගන්න පුළුවන්. ඊළඟට බොහොම ලේසි මේ විදිහට අපි වටෙන් නවා ගන්නයි තියෙන්නේ මේ රොටි එක. මෙතෙන්දී අපි ඔම්ලට් මිශ්‍රණය සම්පූර්ණයෙන් වැහෙන්න ඕනේ නැහැ. ඊට වඩා අඩු ප්‍රමාණයක් ඔම්ලට් මිශ්‍රණය වැහුණත් ගැටලුවක් නෑ ඒකේ. මේ විදිහට ස්පැචුලා එකකින් පොඩ්ඩක් මේ විදිහට තද කරගන්න ගමන් අපි මේක ඒ පැත්ත මේ පැත්ත දාලා ලස්සනට පුච්ච ගන්න ඕනේ. මේ බලන්න. අපි තවත් එකක් ඒ විදිහට හරි ගස්ස ගන්නවා. මේ විදිහට තෙල් ටිකක් කාලෙප කරගෙන අපි අනිත් පැත්ත පුච්ච ගත්තොත් ලස්සන පාටක් එක්ක රොටිය පුච්ච ගන්න පුළුවන්. මේ තියෙන අපි මේ විදිහට පුච්ච ගත්ත අපේ රොටි ටික බොහොම රසට විනාඩි ගානකින් හදාගත්ත බොහොම මෘදු චීසි ඔම්ලට් රොටියක් තමයි අපි මේ හදාගෙන තියෙන්නේ. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා.